කරඳෝය අර හරිම ලස්සනයි යාළුවනේ. මම ආසයි කරඳෝයට. කරඳෝයේ හැබැයි වතුර පොඩ්ඩයි. හැබැයි ලස්සන තැනක්. බලන්නකෝ මෙහෙ හරිම වතුර ලස්සනයි. හැම සත්තුම ඉන්නවා. ලස්සන තැනක්. කුරුල්ලෝ කෑ ගහනවා. ලස්සන තැනක්. මෙතනින් තමා දැන් අපිට යන්න වෙන්නේ. ඒ ඔතනින්ද යන්න තියෙ. මං යන්නම්කෝ. යන්. ඔයාලා යමන් එන්න. ගෙඩියක් වැටෙයිද? මෙන්න මෙතනින් තමයි අපිට යන්න තියෙන්නේ. අම්මෝ. ඔන්න වහිනවා. ඔන්න අපි කුඹුක් ගඟෙන් එළනවා. ඒ අපි උඩින් ආවේ දැන් පහළින් යන්න. මම මේක තියලා එන්නම්. අම්ම සපත්තු කලවන්න වෙයිද? ඔව් සපත්තු දෙක හරි. කලිසම නමාගෙන ඉන්න. අම්මා. නේද? දැන් ලස්සන මේ කියට. ලස්සනයි. ෆෝන් එක බිම දාන්න නැතුව. බැරි වෙලාවක් හොඳයි යන්න වෙන්නේ කලිසම. ඇයි යන්නේ යටෙන් ඉඳලා. මේ ලස්සන සත්තු ඉන්නවා. කඳු තියෙනවා. අර ගැට් වගේ තියෙන්නේ අපි රොන්චිල්ලාව වගේ ඒවා පදින්න තියෙනවා. ඒක ගන්න බෑ කිරියම්මේ. අපි දැන් හදන්නේ දවල්ට කෑම ටිකක් හදාගන්න. කැලේ ලිපවල් නෑනේ අපි ඒක හින්දා ලිප් ටිකක් හදාගත්තා. දන්නේ අපි ගොඩක් දෙනෙක් හිටියා. අපි නෑමත් එක්කම එතන ඉන්නවා. ඔයා හිතනවා කෝට් එක කකලා යනවා. මොකද්ද මදි? අම්මා අලියා නෑ මිනිස්සුත් යනවා. මගේ ෆෝන් එක දාගත්තා නේද කොහෙද? මගේ බෑග් එක. යන්කෝ ඔයා. ඔයා සෙරප් දෙක ගෙනාව නේද? හෑන්ඩ් බෑග් අරන් ගියානේ. ඔව්. මෙහෙන් එන්න පුතා. අපි ඉතින් මේක පහු කරලා යන්නයි හදන්නේ. ඕවල යාළුවනේ ඇතුලේ මේ ඒ වැලි හාල්ලා හාල්ලා මේ බොල් ටික අයින් කරලා බොන එක මේ ඇඟට ගුණයිලු අර හොඳ වතුර තියෙනවලු ඉතින්. ඉතින් මං අතනින් යාළුවනේ ආවා වීඩියෝ එකක් ගත්තා ඉතින්. මං ගත්තේ නෑ මං එද්දි ගත්තේ. ඉතින් කොහොමද? ඉතින් අර පැත්තෙන් කට්ටිය යනවා මේ පැත්තෙන් බබා නංගි කෙනෙක් ඉන්නවා. ඔව් කරන්ට් එක දාලා නෑ. ඉතින් මං කුඹාවකුත් දැක්කා. මොකද අනේ කියවෙන්නේ නෑ. අම්මෝ ගොඩක් දුර ආවා හැබැයි ආවා. යනවා අම්මෝ. එච්චරවත් කියවෙන්නේ පහත් වෙලා ඉන්න. කරන්ට් එක දාලත් නැන්ද? බලන්න මේ කියන්න බෑ දුව. මගේ මේ කොණ්ඩේ ගෑවුණ මොනවත් උන්නේ නෑ හැබැයි. දැන් අපි වාහනයට නගින්න යන්නේ. ඉතින් දැන් එහෙනම් ඔයාලට බයි..